Trading Academy YouTube channel එකට බොහෝ සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලත් එක්ක කතා කරන්න ලෑස්ති වෙලා ඉන්නේ. ඔයාලා මොකක් හරි trading platform එක මේ විදිහට trade කරගෙන යනවා නම් ඒතර සමහර වෙලාවට ඔයාලා profit කරගෙන යනවා නැති, සමහර වෙලාවට loss වෙලා ඇති. ඔයාලා loss වෙලා ඉන්නවා නම් ඒකට හේතුව සහ ඔයාලා profit කරගෙන යනවා නම් ඒකට හේතුව ගැන කතා කරන්න තමයි අද අපි ලෑස්ති. එතකොට මේ වෙද්දිත් ඔයාලා loss වෙලා ඉන්නවා නම් ඒකට loss වෙන්න හේතුව සහ අපි කොහොමද profitable trader කෙනෙක් බවට පත් වෙන්නේ කියන එක සම්බන්ධයෙන් අපි මේ වීඩියෝ එකේදී කතා කරමු. එතකොට ඔයාලා loss වෙලා ඉන්නවා නම් මේ වෙද්දී මම දකින පළවෙනි හේතුව තමයි ඔයාලා analyzing දන්නේ නැති එක. එතකොට මෙහෙම හිතන්නකෝ. ඔයාලා technical analysis දන්නෙත් නැහැ, fundamental analysis දන්නෙත් නැහැ. නිකම්ම market එකට ඇවිල්ලා market එක ඔන්න උඩට ගිහිල්ලා තියෙනවා නම් දැන් පල්ලෙහාටයි කියලා හිතාගෙන short trade එකක් දානවා. ඊට පස්සේ යන්නේ long. එතකොට ඒ වෙලාවට ඔයාලා loss. ඇයි ඔයාලා දන්නේ නැහැ market එක හරියට analyze කරන්න. හරිද? එතකොට සමහර කට්ටිය ඇනලයිස් කරන්න දැනගත්තොත් මේ තව වැරද්දක් කරනවා. ඒක තමයි ඔයාලට හිතුන වෙලාවට ඇවිල්ලා මාකට් එක බලනවා. දැන් ට්‍රේඩ් එකක් දාන්න ඕනේ. මේ වෙලාවේ නම් උඩට යයි කියලා හිතනවා. නැත්නම් මේ වෙලාවේ නම් පල්ලෙහාට යයි කියලා හිතනවා. ඔන්න ඒ වෙලාවට ට්‍රේඩ් එක දානවා. දාන පැත්තට නෙවෙයි යන්නේ. මේ එතකොට අපිට ඕන වෙලාවට මාකට් වලට ඇවිල්ලා ට්‍රේඩ් දාන්න බෑ. ඒකට හේතුව තමයි අපි ට්‍රේඩ් එක දාන්න ඕනේ මාකට් එක හරි මූවමන්ට් එක ගන්න වෙලාවට මිසක් අපිට ඕන වෙලාවට නෙවෙයි. අතර ගොඩක් කට්ටිය ඔය වැරද්ද කරනවා මම දැකලා තියෙනවා. Taman මොකක් හරි වැඩක් කර ඉන්නවා එකපාරටම ට්‍රේඩ් එකක් දාන්න හිතනවා. පුටුවට වෙලින් ඉඳ ගන්නවා එකපාරටම ට්‍රේඩ් එකක් දානවා. ඊට පස්සේ loss. හරිද? එතකොට ඒ වැරද්ද ආයෙ කරන්න එපා. මොකද මාකට් එක හරි මූවමන්ට් එකකට. එතකොට යන්න ඕනි තැනක් තියෙනවා. දැන් අපි බලනවා නම් අපි ට්‍රෙන්ඩ් ලයින් ඇඳලා හරි සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් ඇඳලා තියෙනවා නම් අපි රිටේල් ට්‍රේඩර් කෙනෙක් නම් අපි බලනවා එක්ක බ්‍රේක් අවුට් එකක් වෙනකම්. නැත්තම් සපෝට් එකකින් හරි රෙසිස්ටන්ස් එකකින් හරි රිජෙක්ට් කරනකම් බලාගෙන ඉන්න පුළුවන්. හරිද? එතකොට එහෙම හරිම තැනට ආවට පස්සේ එන්ට්‍රි එක ගන්න නැති එක තමයි ඔයක ගොඩක් කට්ටිය මේ loss වෙන්න ප්‍රධාන හේතුවක් මේ ඇනලයිසින් දැනගෙන. ඊට පස්සේ තව විදියක් තව කට්ටියක් තමයි ඇනලයිස් කරන්න දන්නවා. එතකොට ඒ කට්ටිය කරන තව වැරද්දක් තමයි ඒ කට්ටිය ටාගට් තියාගන්න දන්නේ නැහැ. එතකොට කොහොමද මම ටාගට් තියාගන්නේ? එතකොට ඒ ගැනත් අනිවාර්යෙන් අවධානය යොමු කරගෙන ඉන්න ඕනේ. අව ටාගට් තියාගන්න එක සහ ස්ටොප් ලොස් තියාගන්න එක. ඒ ට්‍රේඩ් එක හරියට දාලා තියෙනවා. හරිද? හරියට ඇනලයිස් එකත් කරලා තියෙනවා. ටාගට් වලට යනකම් ඉන්නේ නැහැ. මැදින් ක්ලෝස් කරනවා. හරිද? අවසානට බලද්දී ප්‍රොෆිට් එක 10%යි ලොස් එකක් ගියොත් එහෙම ලොස් එක තියෙනවා 30%ක් විතර. එතකොට ඒ වගේ දේවල් නිසා ලොස් වෙනවා. ඒක නිසා අනිවාර්යෙන් ඇනලයිසින් කියන එක ඉගෙන ගන්න ඕනේ. හරියට ඉගෙන ගත්තත් ට්‍රේඩ් ප්‍රොෆිට් ස්ටොප් ලොස් ඒවා දාලා ඉවර වෙලා හරියට ට්‍රේඩ් එක මැනේජ් කරගන්න තමන් දැනගන්න ඕනේ. එතකොට මේ වෙද්දිත් ඔයාලා ට්‍රේඩ් එකක් දාන්න දන්නවනම් ඇනලයිස් කරන්න දන්නවනම් ට්‍රේඩ් එකක් මැනේජ් කරගන්න දන්නේ නැත්නම් මගේ YouTube channel එකේ දාලා තියෙනවා සිග්නල් එකක් මැනේජ් කරමු කියලා වීඩියෝ එකක් මම මේකේ උඩින් දාන්නම් දැන්. එතකොට ඔයාලට පුළුවන් මේක බලලා ඉවරලා ඒක ගැන ඉගෙන ගන්න. දැන් යන්න එපා. ඒක මේ වීඩියෝ එක බලලා ඉවරලා ඊළඟ පස්සේ බලලා ඉගෙන ගන්න ඒක සම්බන්ධයෙන්. හරිද? හරි. ඊට පස්සේ ඊළඟට ඔයාලා කරන දෙවෙනි වැරද්ද තමයි ඔයාලට හරි මනි මැනේජ්මන්ට් එකක් නැති එක. හරිද? මනි මැනේජ්මන්ට් එකක් නැහැ කියලා කියන්නේ මෙහෙම හිතන්නකෝ. ඔයාලා ට්‍රේඩ් එකකට යනවා නම් ඔයාලගේ අතේ තියෙන සම්පූර්ණ කැපිටල් එකෙන් මම කීයක්ද මේ වෙලාවේ ට්‍රේඩ් එකට දාන්නේ. හරිද? එතකොට මෙහෙම හිතන්නකෝ. ඔයා අතේ තියෙනවා ඩොලර් 20ක්. හරිද? ඩොලර් 20ක් තියෙනවා. එතකොට ගොඩක් කට්ටිය ලොකු ඩොලර් ප්‍රමාණයක් තියන් ට්‍රේඩ් කරන අය නෙවෙයි ඉන්නේ. ඒකෙන් මම ඩොලර් 20ක් විතර ගන්නවා. එතකොට ඩොලර් 20ක් තියෙනවා කියලා හිතන්නකෝ. ඩොලර් 20ෙන් ඔයාලා එක ට්‍රේඩ් එකකට දානවා ඩොලර් 5ක්. එතකොට මේ කියන්නේ 125ක් දානවා කියන එකනේ. එක ට්‍රේඩ් එකකට ඩොලර් 5ක් දානවා. එතකොට හදිස්සිය හරි මේ ට්‍රේඩ් එකෙන් ඔයාලා හිතන්න 160ක් ක්ලොස් වුණා කියලා. මේ වෙද්දි ඩොලර් 3ක් ඉවරයි. එතකොට මේ ඩොලර් 3 කවර් කරගන්න තව ඔයාලා අතේ තියෙන ඩොලර් 17යි. එතකොට මෙන්න මේ වගේ වෙලාවට අපිට ලොස් එකක් ගියොත් එහෙම කවර් කරගන්න අමාරුයි. ඒක නිසා අපි අතේ මේකට හොඳ ප්ලෑන් එකක් තියෙන්න ඕනේ. හරිද? එතකොට අපිත් එක්ක කෝස් එක follow කරන ළමයි නම් දන්නවා අපි මනි මැනේජ්මන්ට් එකක් දීලා තියෙන්නේ. අපි 105ක් තමයි සම්පූර්ණ කැපිටල් එකෙන් දාන්නේ. එතකොට ඊට අමතරව අපි ප්‍රොෆිට් කරනවා නම් ඒකටත් අපි වෙන මේවක් තියෙනවා. මනි මැනේජ්මන්ට් එකක් තියෙනවා. එතකොට ඔයාලත් කරන්න ඕනි දෙයක් තමයි මනි මැනේජ්මන්ට් එකක් හදාගන්න එක. හරිද? එතකොට අපි මේ හිතන්නේ අපි ලොස් එකක් ගියා කියලා. දැන් ඩොලර් 50ක් තියෙන කෙනෙකුට ඩොලර් 2ක ලොස් එකක් ගියොත් එහෙම මේක කවර් කරගන්න පුළුවන් ඩොලර් 48ක් තියෙනවා. හදිස්සියේ හරි ඩොලර් 50ක් තියෙන කෙනෙකුට ඩොලර් 10ක ලොස් එකක් ගියොත් එහෙම තව ඩොලර් 46යි තියෙන්නේ මේක කවර් කරගන්න. ඒතකොට මේ දෙයින් කෝකද ලේසි කියලා ඔයාලට තේරෙනවනේ. ඒකෙන්ද අනිවාර්යෙන් මනි මැනේජ්මන්ට් එක ඔයාලා follow කරන්න ඕනි. එහෙම නැත්නම්
ඔයාලා කොච්චර ට්‍රේඩ් කරන්න හැදුවත් එතකොට සමහර වෙලාවට ඔයාලා එක ට්‍රේඩ් එකක් වින් කරා. එක ට්‍රේඩ් එකකින් ඔයාලා හිතන්න ප්‍රොෆිට් ගන්නවා කියලා ඩොලර් 5ක. ඊළඟ ට්‍රේඩ් එකෙන් ඩොලර් 10ක් ලොස් වෙනවා නම් ඒක වැඩක් නෑනේ. ඒක ඩොලර් 10ක් දාලා ඉවර වෙලා එක ට්‍රේඩ් එකකින් ගන්නවා 150ක් ප්‍රොෆිට් එක. ඊළඟ ට්‍රේඩ් එක ලික්විඩේට් වෙනවා. හරිද? එතකොට වැඩක් නෑනේ. ඒක නිසා අනිවාර්යෙන් හරි මනි මැනේජ්මන්ට් එකක් ෆලෝ කරන්න ඕනේ. එතකොට තමයි ඔයාලට මේ හරි ප්‍රොෆිට් එකක් මේව කරගන්න පුළුවන් වෙන්නේ. ඊට අමතරව තව දෙයක් තමයි ඔයාලා මේ ට්‍රේඩ් කරද්දී හැම වෙලාවෙම ප්‍රොෆිට් එකක් විතරක් බලාපොරොත්තු වෙන්න ට්‍රේඩ් කරන්න එපා. මොකද සමහර වෙලාවට මේ අපි දාන කොච්චර ඇනලයිස් කරලා කොච්චර හොඳ ට්‍රේඩ් එකක් දැම්මත් ඒක ලොස් වෙන්න පුළුවන්. ඒක නිසා තමයි කියන්නේ අනිවාර්යෙන් මනි මැනේජ්මන්ට් එකක් ෆලෝ කරන්න කියලා. ඒතර සමහර එක්කෙනෙකුට හිතෙන්න පුළුවන් මම මොකටද මනි මැනේජ්මන්ට් එකක් ෆලෝ කරන්නේ? මම ප්‍රොෆිට් කරනවානේ. සමහර වෙලාවට ඔයාලා මාස අවසාන ප්‍රොෆිට් එක බලද්දී ඩොලර් 50ක් තිබ්බ කෙනෙක් මුළු මාසෙම ප්‍රොෆිට් කරගෙන ගිහිල්ලා තියෙනවා කියලා හිතාගෙන ඉන්නවා. අවසාන බලද්දී තියෙන ඩොලර් 40යි. වැඩිපුර ලොස් වෙලා තියෙන්නේ. ඒකට ඒක නිසා අනිවාර්යෙන් මනි මැනේජ්මන්ට් එක ෆලෝ කරන්න. ඒතර සමහර වෙලාවට ඔයාලා කියලා මනි මැනේජ්මන්ට් එකක් හදා ගන්න පුළුවන්. නැත්නම් වෙන කෙනෙක්ගෙන් ඉල්ල ගන්න පුළුවන්. සමහර වෙලාවට ඔයාලා කෝස් එකක් ෆලෝ කරනවා නම් එහෙන් එකක් දීලා තියෙනවා නම් ඒක මේව කරගන්න පුළුවන්. එතකොට ඒ විදිහට ඒ වැඩ ටික කරගන්න. හරිද? ඊළඟට දකින්න දේ තමයි මම ඔයාලා කරන ලොකුම වැරද්දක් තමයි ලීවරේජ් එක. හරිද? හයි ලීවරේජ් යූස් කරන එක. හරිද? දැන් සමහර කෙනෙක් මම දැකලා තියෙනවා 20x හරිද? 20x 100x 50x යූස් කරනවා. සමහර 125 දාලත් යූස් කරනවා ලීවරේජ්. එතකොට ඊට පස්සේ කියනවා මේ හයි ලිවරේජ් පාවිච්චි කරලා ඉවරලා කියනවා මේ රිස්ක් එක දැනගෙන තමයි ට්‍රේඩ් එක දාන්නේ. ඉතින් රිස්ක් එක එච්චර දන්නවනම් එහෙම ට්‍රේඩ් කරන්නේ නැහැ. එතකොට අපිට තීරණය කරන්න වෙනවා අපි මේ කරන්නේ ට්‍රේඩින් කරනවද නැත්නම් ගැම්බ්ලින් කරනවද කියලා. හරිද? එතකොට එහෙම හයි ලිවරේජ් පාවිච්චි කරනවා කියන්නේ මේක එතකොට ට්‍රේඩින් නෙවෙයි කරන්නේ. එතකොට ගැම්බ්ලින් තමයි කරන්නේ. සූදුවක් විදියට. ඇයි දන්නා මෙච්චර රිස්ක් එකක් තියෙනවා කියලා. ඉතින් ඒක දැන මේවා කරනවා. එතකොට අපි රිස්ක් මැනේජ්මන්ට් එකක් නෑ කියන්නේ. එතකොට රිස්ක් මැනේජ්මන්ට් එක අනිවාර්යෙන් තියෙන්න ඕනේ. එතකොට රිස්ක් මැනේජ්මන්ට් එකේ පළවෙනි දේ තමයි අපේ ලෙවරේජ් එක. හරිද? ලෙවරේජ් එක තමයි අපි දැන් මෙහෙම හිතන්නකො. එක්කෙනෙක් ලෙවරේජ් 2 පාවිච්චි කරනවා, එක්කෙනෙක් ලෙවරේජ් 100 පාවිච්චි කරනවා. එතකොට හිතාගත්තා කියන්නේ දෙන්නගේ අතර තියෙන රිස්ක් එකේ තරම. එතකොට ඒක නිසා අනිවාර්යෙන් ලෙවරේජ් පාවිච්චි කරද්දී ඒක ගැන අනිවාර්යෙන් මේ බලලා මේක කරන්න ඕනේ. එතකොට මම නම් රෙකමන්ඩ් කරන්නේ 10. මම කවදාවත් දැකලා නැහැ 10x එකට එහා පාවිච්චි කරන කෙනෙක් ට්‍රේඩින් වලින් සාර්ථක වෙලා ඉන්නව ඕනම් කවදාවත් දැකලා නැහැ. එතකොට ඔයාලටත් ඔය අත්දැකීම් ඇති. ඔයාලත් ලොස් වෙලා ඉන්නව නම් මේ වෙද්දි අනිවාර්යෙන් 10x එකෙන් එහාට ලෙවරේජ් යූස් කරපු කට්ටිය වෙන්න ඕනේ. මේ වෙද්දි අනිවාර්යෙන් ඔයාලා ලොස් වෙලා ඉන්නව නම් මේ වීඩියෝ එක බලන කවුරු හරි ඉන්නව නම්. එතකොට ඔන්න ඔයාලට හදාගන්න එක දෙයක් තියෙනවා. හදාගන්න දේවල් කිහිපයක් කිව්වා මම දැන්. එක හරියට ඇනලයිසින් කරන්න ඉගෙන ගන්න. ඊළඟට හරි මනි මැනේජ්මන්ට් එකක් පාවිච්චි කරන්න. ඊළඟට ලීවරේජ් එක අඩුවෙන් පාවිච්චි කරන්න. ලීවරේජ් එක සාමාන්‍යයෙන් 10ට වඩා අඩුවෙන් පාවිච්චි කරන්න. 8x වගේ යනවා නම් හොඳටම හොඳයි. එතකොට මේ දේවල් ඔයාලා මෙහෙම ඔයාලට සමහර වෙලාවට එකපාරටම කරන්න බැරි. ඔයාලටම මේ ට්‍රේඩින් කරද්දී රූල්ස් ටිකක් දාගන්න. එතකොට ඒ රූල්ස් ටික ඔයාලා ෆලෝ කරන්න. මොකද තමන්ටමනේ දාගන්න රූල්ස් ටික. එතකොට අනිවාර්යෙන් ෆලෝ කරයි. හරිද? හරි. එතකොට දැන් මෙහෙම හිතන්නකො. දැන් සාමාන්‍ය ලෝකේ ඉන්න හොඳම ඉන්වෙස්ටර්ලා. එතකොට ඒ කට්ටියත් අවුරුද්දටම 130ක් 40ක් තමයි මේ තමන්ගේ කැපිටල් එකෙන් තමන්ගේ වත්කම් වැඩි කරගන්න. එතකොට අපි බලනවා අපි මේ ට්‍රේඩින් එක ඩොලර් 100ක් 200ක් දාලා ඉවරලා අපි බලනවා මේක මාසෙකට 100ට 200ක් විතර මේව කරගන්න. මාසෙට 100ට 200ක් විතර මේව කරගන්න. එතකොට අවුරුද්දට ගත්තාම 100ට කීයද? 12 ගුණ කිරීම 200. ඒතකොට හිතාගත්තා නම් 100ට 2400ක් විතර මේව කරගන්න හදනවා අපි. ඒ ලෝකෙින් හොඳම ඉන්වෙස්ටර්ස්ලාත් මේව කරන්නේ 140ක් 30ක් විතර. හරිද? එතකොට අපිට හිතාගත්තා කියන අපි මයින්ඩ් එකේ තත්ත්වය එතකොට ලොස් වෙන එක සාධාරණයි. හරිද? හරි. ඊළඟට අනිද්දේ තමයි ඔයාලා හිතන තරම් ට්‍රේඩින් කියන දේ සුන්දර නෑ. ඔය ගොඩක් කට්ටිය පෙන්නනවා මෙච්චර ප්‍රොෆිට් ගන්නවා කියලා. හරි සාධාරණයි. මෙහෙම හිතන්නකො එක්කෙනෙක් අතේ ඩොලර් 1000ක් තියෙනවා. එයා මාසෙකට ඩොලර් 200ක් ප්‍රොෆිට් ගන්නවා. හරිද? එතකොට 100ට 20ක් ගන්නවා. හරිද? එතකොට ඩොලර් 200ක් ප්‍රොෆිට් එකක් ගන්නවා. ඔයා හිතන්නකො ඔයා අතේ තියෙන ඩොලර් 100යි කියලා. එතකොට ඔයා try කරන්න ඕන ඩොලර් 20ක් ගන්න මිසක් ඩොලර් 100ක් ගන්න නෙවෙයි. හරිද? එතකොට ඩොලර් 20ක් ගන්නවා නම් හරි. එතකොට සාධාරණයි. එතකොට ඔයා ගන්නවා දන්නවනම් ඩොලර් 200ක් නෙවෙයි. එතකොට ගොඩක් කට්ටිය වරද්ද ගන්න දෙයක් තමයි මේක. අනිත් කට්ටියත් මෙච්චර ප්‍රොෆිට් එකක් ගන්නවා. එයාලා ගාව තියෙන කැපිටල් එක අපිට අවබෝධයක් නැහැ. එතකොට අපි අනිත් අය කරන දේ නෙවෙයි කරන්න ඕනේ. අපි අපේ කැපිටල් එකත් එක්ක තියෙන ගාන
මේ වර්ධනය කරගන්න තමයි අපි බලන්න ඕනේ. හරිද? එතකොට තව දෙයක් තමයි ඔයාලා දවසට සමහර වෙලාවට ප්ලෑන් කරනවා ඇති. අද උදේ ඔන්න අද දවසට මම ඩොලර් 5ක් හොයනවා කියලා ප්ලෑන් කරනවා ඇති. එතකොට කොයිම වෙලාවකවත් මෙහෙම ප්ලෑන් කරන්න එපා. හරිද? මොකද මෙහෙම ප්ලෑන් කරන්න එපා කියලා කියන්නේ අපිට ට්‍රේඩින් අවස්ථා තිබ්බොත් අපිට පුළුවන් මේ ඩොලර් 5ක් බෙරන ඩොලර් 10ක් හොයාගන්න උනත් පුළුවන්. ට්‍රේඩින් අවස්ථා තිබ්බොත්. සමහර වෙලාවට අද දවසට මේක ට්‍රේඩින් අවස්ථාවක් වත් නෑ. ඒ වුණාට ඔයාලා ට්‍රේඩ් දානවා. එතකොට සමහර වෙලාවට ඔයාලා ලොස්. හරිද? එතකොට ඒක නිසා ඒ වගේ දේවල් කරන්න එපා. දවසට ප්ලෑන් එකක් තියාගන්න එපා. අද දවසේ තියෙන මාකට් ටික බලලා ඉවර වෙලා ඊට අදාළ විදිහට ට්‍රේඩ් ටික දාගන්න. සමහර වෙලාවට එතකොට ඔයා ඩොලර් 5ක් අද දවසට බලාපොරොත්තු වෙන්න පුළුවන්. සමහර වෙලාවට ඩොලර් 2යි තියෙන්නේ. එතකොට සමහර වෙලාවට ඔයාලා අනිත් ඩොලර් 3 හොයන්න තව ට්‍රේඩ් දානවා, ළඟ ළඟ ස්කැල්ප් කරනවා, හයි ලිවරේජ් පාවිච්චි කරනවා, ඒ වගේ දේවල් කරනවා. ඒක නිසා එහෙම කරන්න එපා. අද දවසට අදාළ විදිහට අද දවසේ මාකට් එක යන විදිහත් එක්ක බලලා ට්‍රේඩ් කරන්න. ඊට අමතරව මේක තමයි විශේෂ දෙයක්. මේක ගොඩක් විශේෂ දෙයක් තමයි මේ ඔයාලා ට්‍රේඩ් කරගෙන යද්දී ඔයාලා ප්‍රොෆිට් කරගෙන යනවා නම් හරිද? ඔයාලා ට්‍රේඩින් වලින් ප්‍රොෆිට් කරගෙන යනවා නම් ඔයාලා ට්‍රේඩ් වලින් ප්‍රොෆිට් කරනවා කියලා වෙන කාටවත් කියන්න යන්න එපා. මේක ඔයාලා මම මෙහෙම නිකන් කිව්වට සමහර වෙලාවට ඔයාලට ඒක මේ වෙලා නැතුව ඇති, සමහර වෙලා තියෙන අයත් ඇති. කිව්වොත් ඉතින් සෝරිම තමයි. මේ සාමාන්‍යයෙන් ට්‍රේඩ් වලින් ප්‍රොෆිට් කරද්දී ඔයාලා කාටවත් කිසිම කෙනෙකුට කියන්න එපා. ඔයාලා හිමීට ඔයාලගේ වැඩේ කරගෙන යන්න. කාට හරි ඔයාලා නිකන් ට්‍රේඩ් එකක් ප්‍රොෆිට් කරලා ඔයාලට සමහර වෙලාවට අත්දැකීම් තියෙනවා අය ඉන්නවනම් කමෙන්ට් එකක් දාගෙන යන්න. මේ වෙද්දි ඔයාලා ප්‍රොෆිට් කරලා ඉවරලා ඒව සම්බන්ධයෙන් කාට හරි කියලා තියෙනවා නම් ඒ වෙලාවෙ ඉඳලා account එක wash වෙනකන් ඉතින් loss තමයි. හරිද? සමහර වෙලාවට ඔයාලට අත්දැකීමෙන් ඔය දේ වෙලත් ඇති. හරිද? ඊට පස්සේ ඊළඟ එක තමයි ඔයාලා මොකක් හරි ලොකු ප්‍රොෆිට් එකක් අරගෙන තියෙනවා නම් මේ වෙද්දි. ඒ කියන්නේ දැන් ඔයාලා හිතන අද ට්‍රේඩ් කරලා ඉවරලා ඔයාලා හොඳ ප්‍රොෆිට් එකක් අරගෙන තියෙනවා. හරිද? ඔයා ඒත් එක්කම අද හොඳ දවසක් කියලා හිතාගෙන ඉවරලා තව ට්‍රේඩ් වලට යන්න එපා. හරිද? ඊට පස්සේ දවසක් දෙකක් ඉන්න. හරිද? දැන් හොඳ ප්‍රොෆිට් එකක් අරගෙන තියෙන්නේ. තව දවසක් ඉවසන්න පුළුවන්. ඊළඟ දවසේ ට්‍රේඩ් කරන්න යන්නත් එපා. තව දවසක් විතර ඉඳලා ට්‍රේඩ් කරන්න යන්න. හදිස්සියේ හරි මට ගොඩක් වෙලාවට වෙලා තියෙන දෙයක් තමයි මේ වෙලාවේ හොඳ ප්‍රොෆිට් එකක් ගන්නවා. එතකොට ඔන්න ඊළඟ ට්‍රේඩ් එක ලොස්. හරිද? මේක මට විතරක් නෙවෙයි සමහර වෙලාවට ඔයාලටත් මේ වැඩේ අනිවාර්යෙන් වෙලා ඇති. ඒක හරි. එතකොට මම මේ විදිහට කරුණු කීපයක් කියලා දුන්නා ඔයාලගේ ට්‍රේඩින් ලයිෆ් එක ගොඩ දාගන්න. එක තමයි හරියට ඇනලයිසින් ඉගෙන ගන්න. හරිද? ඊට පස්සේ දෙක හරියට මනි මැනේජ්මන්ට් එක යූස් කරන්න. හරිද? 3 ලිවරේජ් එක හයි ලිවරේජ් පාවිච්චි කරන්න එපා. හරිද? 4 ඔයා ට්‍රේඩ් වලින් ප්‍රොෆිට් කරනවා නම් ඒක කාටවත් කියන්න එපා. හරිද? එතකොට මම එකකින් දෙදෙල් ලියන්න දන්නේ නැහැ. හරිද? පස්වෙනි එක තමයි ඔයා ලොකු ප්‍රොෆිට් එකක් ගත්ත වෙලාවක ආයෙ ට්‍රේඩ් කරන්න එපා. දවසක් ඉඳලා ට්‍රේඩ් කරන්න. එතකොට මේවා මේ සමහර වෙලාවට මේවා මේ ඔයාලා ගොඩක් හිතන දේවල් නොවෙන්න පුළුවන්. හරිද? එතකොට ඔයාලා මේ වෙද්දි ලොස් වෙලා ඉන්නවා නම් මෙන්න මේ දේවල් නිසා තමයි ඔයාලා අනිවාර්යෙන් ලොස් වෙලා ඉන්නේ. හරිද? එතකොට කවුරු හරි ප්‍රොෆිට් කරගෙන යනවා නම් එයා ප්‍රොෆිට් කරගෙන යන්නේ මෙන්න මේ දේවල් කන්ට්‍රෝල් කරගෙන ඉන්න නිසා. හරිද? එතකොට කට්ටිය කමෙන්ට් එකක් දාගෙන යන්න ඔයාලා ප්‍රොෆිට් කරනවා නම් ප්‍රොෆිට් කරගෙන යන්නේ මේ හේතු නිසා, ලොස් වෙලා ඉන්නවා නම් ලොස් වෙලා ඉන්නෙත් මේ හේතු නිසා කියලා. එතකොට ඔයාලට පුළුවන් මෙන්න මේවා ටික මේවා කරගන්න. මේ ඔයාලටම කියලා රූල්ස් ටිකක් දාගන්න. එතකොට ඔයාලට රූල් එකක් දාගන්න පුළුවන්. මම ලිවරේජ් එක පාවිච්චි කරන්නේ 10න් එහාට 10x එකෙන් එහාට පාවිච්චි කරන්නේව නැහැ. හරිද? මේකට යටින් එතකොට මම අනිවාර්යෙන් මනි මැනේජ්මන්ට් එක පාවිච්චි කරනවා. මම දවසකට ට්‍රේඩ් එකකට දාන්නේ තමන්ගේ කැපිටල් එකෙන් 100%යි නම් 100%යි. හරිද? දැන් සමහර අය 105ක් එක ට්‍රේඩ් එකකට දානවා, අනිත් ට්‍රේඩ් එකට දානවා 110ක්. හදිස්සියට 105 එක වින් කරනවා. ඒක 100ක් ගියත් ඩොලර් 10ක් දාලා ඉවරලා 100ක් ගියා කියලා හිතමුකෝ. එතකොට එයාට හම්බ වෙන්නේ ඩොලර් 10යි. හරිද? මෙන්න මේ ට්‍රේඩ් එකට දානවා කැපිටල් එක 110ක්. ඊට පස්සේ ට්‍රේඩ් එක ලික්විඩේට් වෙනවා. එතකොට ඩොලර් 10ක් ඉවරයි. හරිද? ප්‍රොෆිට් එක තියෙන ඩොලර් 10ක් යන මෙතන ඩොලර් 20ක් ඩොලර් 20ක් යනවා කියන්නේ ඩොලර් 20ක් පරාදයි ඩොලර් 10ක් ප්‍රොෆිට්. හරිද? ඩොලර් 20ක් ලොස් ඩොලර් 10ක් ප්‍රොෆිට්. ඇවරේජ් එක යන්නේ මේ ලොස් එක. ඒක නිසා මේ අනිවාර්යෙන් මනි මැනේජ්මන්ට් එකක් පාවිච්චි කරන්න. එතකොට මම කිව්ව දේවල් මම හිතනවා ඔයාලට වැදගත් වෙයි කියලා. කට්ටිය කමෙන්ට් එකක් දාගෙන යන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාගෙන යන්න.